අපි 200 ඔගොල්ලෝ 1000ක් විතර ගෙනත් තිබ්බනේ. ඔව්. ජෙනුවින් නායක නම් ජෙනුවින් රජයේ ඉදිරියෙන් යෝගාරින් නම් කරන්නේ. ඕගොල්ලෝ එන්න ඕනේ නැහැ. ඕගලන්ගේ 10 දෙනෙක් මෙන්න මේ වෙලාවට එන්න දැකිලා මීටින් එකක් කලින් ඇරෙන්න කියලා. ඒක තමයි නියම පරිපාලනය බුද්ධ පරිපාලනය. මේ වනිකම් මේ මේ මොනවාද? තුමායි ලේකම්තුමාලා සාකච්ඡාවල්ලු දැන් මේ එයාගේ තොරතුරු අනුව අඩුම තරම ලේකම්තුමාට දාපු මැසේජ් එකවත් ලේකම්තුමා ජනමි ලේකම් බල නැහැලු රයිට් දැන් ඒක තමයි ඇත්ත තත්ත්වය දැන් අපි දැන් මම කිව්වේ අපි දරුණු දුන්නේ කරුණා කරලා මේ නායකින්ට අඩුම තරමේ සාකච්ඡාවකට ලෑස්ති කරන්න කියලා ඉතින් එයා කියනවා මේ ලේකම්තුමා ජනමිතුමා මීටින් ඉවරනට පස්සේ ලේකම්තුමාත් එක්ක කතා කරලා කියන්නම් මේක තමයි ඇත්ත ප්‍රතිචාරය කියන්නේ මුතරම දන්නවා දැන් මේ සේලුම පොලිස් නිලධාරීන් රාජ්‍යාන්තයේ දන්නවා අද උදේ අපි මෙතන එනවා කියලා. එයාලා දන්නවා අපි උද්ඝෝෂණය කරන්නෙත් නැහැ, බැනර් ප්‍රදර්ශනය කරන්නෙත් නැහැ, සරණ පාඨ කියන්නෙත් නැහැ, 200කට වඩා ඉන්නෙත් නැහැ කියලා. ඒ සියලු දේ දන්නවා කියලා කියන්නේ මේ අවස්ථාවේ මේ පරිපාලන නිලධාරීන් සියලු දෙනා මේ කියලා දැනුවත්. ඒ කියන්නේ අපේ ඉල්ලීම් පිළිබඳව ඔවුන් දැනුවත්. හැබැයි අපි විශ්වාස කරනවා මේ පිළිබඳ යම්කිසි සත්භාවයකින් ඔවුන්ට අදහසක් තිබුණා නම් අඩුම තරමින් මේ සඳහා තීන්දුවීන ගත හැකි කීප දිනක හරි සම්බන්ධ කරලා අපට මීට් නැකත් ලෑස්ති කරා. ඒත් අපිට පැහැදිලි වෙන කාරණේ තමයි මේ රටේ වෘත්ති සමිතිවල මේ අවස්ථාවේ තියෙන ප්‍රශ්නය සම්බන්ධයෙන් සාකච්ඡා කරන්න අහුම්කම් දෙන්න තරම් රාජ්‍ය නිලධාරීන් හෝ පාලකයෝ මේව සුදානම් නැහැ කියන කාරණා. මම හිතන්නේ මේක තමයි සැබෑ තත්ත්වය. ඒ නිසා අපි මම හිතන්නේ වෘත්ති සමිති නායක විදිහට අපි නියෝජිත විදිහට මෙතනින් එහා ගත යුතු ක්‍රියාමාර්ග ගැන අපි සාකච්ඡා කළ යුතු වෙනවා. එද කරුණාකරම ඉල්ලා සිටින අපේ සමස්ත වෘත්ති සමිති සම්මේලනයේ නායකින්ගෙන් ඒ සම්බන්ධයෙන් අපි සාකච්ඡා කළා අපි ගත යුතු ක්‍රියාමාර්ග පිළිබඳව සාකච්ඡා කරමු කියලා. ඔව් දෙමු.